बिली ऐसे हसुवन माई में नोदुटु सूर्य ग्रहण यहाँ पारने यदि जनपति अगमति विरसके रटे आपस से ले हुआ अगमति महिंदगिन चोदना हूल्ट दोस किएन वाट एजाप नायक रानिल केंतियन कोरोना वट बियनोगु सर्बियानुओ चंदे बले अपेन वाई महामतिवरने चंदे प्रकाश किरीमे काले दीर्घ कर्णवाद नैद्यान्न तीर्णे लबन विसिपस्सनदा प्रकाशित पत करन बाव मतिवरन कमिशन सभापति महिंद देशप्रिय महता पवसनवा महानवर दिस्त्रिक लेखाम कार्यालय दी माध्य हमुए ए महता मे बाव किया सिटिया मेतिवर्ण नीति बलात्मक किरीम संबंधेन विशेष साकाच्छावक महानुवर दिस्त्रिक लेखम कार्यालय दी पेवतुना मेतिवर्ण कमिसम सभावे सभापति महिंद देशप्रिय महतागे सहभागित्वेन पेवती एम साकाच्छावट मेतिवर्ण कमिसमे अध्यक्ष जनरल समन श्री रत्नायक महता एतुलु पिरिसक एक्व सिटिया බය නැතුව ඡන්දය දාන්න එන්න මැතිවරණ නීති සුරක්ෂිතව ආරක්ෂා කරන්න අපට උදව් වෙන්න යම් කෙනෙකුට මැතිවරණ නීති කැඩෙනවා නම් ඒ බව මැතිවරණ කාර්යාලවලට ළඟම පොලිසිය වලට දැනුම් දෙන්න ඡන්දයේ කාලය සම්බන්ධයෙන් සම්පූර්ණ තීරණයක් ගන්න වෙන්නේ කමිෂන් සභාවේ 25 වෙනිදා රැස් වුණාට පස්සේ අපට දැනට නිශ්චිතව තීරණය කළා තින්නේ 5 වෙනිදා ඡන්දේ තිබ්බොත් ඡන්දේ ගණන් කරන්නේ 6 වෙනිදායි කියන එක විතරයි මේ අතර මහමෙතිවරණයේ සෞඛ්‍ය ආරක්ෂිත භාවය නිරීක්ෂණය සඳහා සෑම ඡන්ද මධ්‍යස්ථානයකටම සෞඛ්‍ය නිලධාරියෙකු පත් කිරීමට සැලසුම් සකස් කරමින් පවතින බව සෞඛ්‍ය අමාත්‍යාංශයේ වසංගත රෝග විද්‍යාංශයේ ප්‍රධානී විශේෂඥ වෛද්‍ය සුදත් සමරවීර මහතා පවසනවා මෙතිවරණ රාජකාරී කරන නිලධාරින්ගේ සහාය සඳහා සෞඛ්‍ය නිලධාරියෙක් පත් කිරීමටත් මේ වෙන විට සැලසුම් සකස් කරලා තියෙනවා චද්දපොලේදී අපි බලාපොරොත්තු වෙනවා උණ සහිත අය මුලින් පැමිණෙන්නේ නැති වෙයි කියලා අපි ඉල්ලා හිටිනවා ඔවුන්ට ඡන්දය පාවිච්චි කරන්න තියෙන අවසන් පැයේදී පැමිණ ඡන්දය පාවිච්චි කරන්න කියලා ඒ වගේම ඡන්දපොලට පැමිණෙනකොට අත සම්බන්ධව දසෙහිදීම සිදු කරන්න ඕන එකිනෙක හා ස්පර්ශ වීමත් අවම කිරීම කරලා තියෙනවා එන නිල ඡන්ද පත්‍රිකාව ප්‍රදර්ශනය කිරීම හැඳුනුම්පත ප්‍රදර්ශනය කිරීම ඒ වගේම ඇඟිලි සලකුණු කිරීම ඒ වගේම ඡන්දය ප්‍රකාශ කිරීමේන හැම අවස්ථාවකදීම ඒ අවම කිරීම සඳහා කටයුතු කරලා තියෙනවා බෝල් පොයින්ට් පෑනක් රැගෙන පැමිණෙන ලෙස ඡන්ද දායකින්ගෙන් ඉල්ලා හිටිනවා ඡන්ද ගණන් කිරීමේ පෙරහුරුවක් මඩකලපුව දිස්ත්‍රික් මැතිවරණ කාර්යාලයේදී පැවැත්වුණා තේරිම් බහර නිලධාරි කමලාණී පත්මරාජා මහත්මියගේ ප්‍රධානත්වයෙන් එම පෙරහුරුවේදී නිලධාරීන් 20 දෙනෙකු සහභාගී කරවා ගනිමින් ඡන්ද පත්‍රිකා ගණන් කිරීම සිදු වුණා වත්තල දික්කොවිට මුහුදු තීරයේ දිය නෑමට ගිය එකම පවුලට අයත් ඥාතීන් 4 දෙනෙකු දියේ ගිලීමෙන් මිය ගියා. නව දිනෙකුගෙන් යුත් කණ්ඩායමක් වත්තල දික්කොවිට සුසාන භූමිය අසන මුහුදු තීරයේ දිය නෑමට ගොස් තිබෙන්නේ ඊයේ පසුවරු වෙයි. උස්වැටකේ යාව පුබුදුගම සහ බදුල්ල හාලියල යන ප්‍රදේශවල පදිංචි මෙම පිරිස මුහුදේ දිය නාමින් සිටියදී 3 දිනෙකු දිය ගසාගෙන ගොස් අතුරුදන්ව තිබෙනවා. ඔවුන් බේරා ගැනීමට ඉදිරිපත් වූ දිය නාමින් සිටි තවත් 2 දිනෙකුද දිය ගසාගෙන ගොස් අතුරුදන් වූ බවයි ඇසින් දුටුවන් ප්‍රකාශ කළේ. වත්තල පොලිසියට ලැබුණු තොරතුරකට අනුව නාවික හමුදාවේ මැදිහත් වීමෙන් ඔවුන් බේරා ගැනීමේ මෙහෙයුම් ආරම්භ කෙරුණා. එහිදී දිය ගසා ගිනගොස් අතුරු දන් වූ 5 දිනක ගොඩට ගැනීමට හැකි වුණා. ඔවුන් රාගම ශික්ෂණ රෝහලට ඇතුළත් කිරීමෙන් පසු සිව් දිනක ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. බරපතල තත්ත්වයේ පසු වූ කාන්තාවක එම රෝහලේ දෙඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබමින් සිටිනවා. දිය නෑමට පෙර ඔවුන් එම ස්ථානයේ සිට සෙල්ෆි ඡායාරූප කිහිපයක් දගෙන තිබුණා. මැෂින් එකක් අයි කරන්න තමයි ආවේ. දී තිබුණාට. ඒ මැෂින් එක අයි කළා ගියානන්. මම නානතර නිකන් බලන්න ගියා. අතර තමයි මේ සිද්ධිය හොඳට වෙන්නේ. මගේ පුතා කිව්ල මම පැන්න බේරගන්න. මගේ නැතිච්ච ගෝලයා. මගේ පුතා උඩ ගොඩට තල්ලු කළා. තව දුවෙක්වත් හිටියේ එයාවත් තල්ලු කළා. ඒ බෑල්ල බේරගන්න කියලා මේ දේ වුණා.
දියගිලීමෙන් මියගියේ වයස අවුරුදු 16 සහ 19 යන වයස්වල පසුවන තරුණියන් දෙදෙනෙකුත් අවුරුදු 30ක පිරිමි පුද්ගලයෙකුත් සහ අවුරුදු 14ක් වන පිරිමි දරුවෙකුයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා රට නිසි මඟ ගෙන යන ගමන කිසිවෙකුටත් වෙනතකට හැරවිය නොහැකි බව ඓතිහාසික ලංකාරාම විහාරාධිපති පූජ්‍ය රළපණාවේ ධම්මජෝති ස්වාමීන් වහන්සේ පවසනවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අනුරාධපුර ඓතිහාසික ලංකාරාම විහාරස්ථානයේ වෙත අද පෙරවරු වේ පැමිණියා විහාරාධිපති පූජ්‍ය රළපණාවේ ධම්මජෝති ස්වාමින් වහන්සේ ජනාධිපතිතුමාට සෙත් පිරිත් සජ්ජායනා කරමින් ආශිර්වාදය පළ කළා උන්වහන්සේ ජනාධිපතිතුමා වෙත සිහිවටන තිරණයක්ද පිළිගැන්වුවා ලංකාරාම චෛත්‍ය වඳපුදාගත් ජනාධිපතිතුමා ආගමික වතාවත් වලද නිරත වුණා විහාරස්ථානයට පැමිණ සිටි සඳහව තුණු ජනාධිපතිතුමාගේ ජන්මදිනය වෙනුවෙන් සුබපැතුම් එක් කිරීමටද කටයුතු කළා ඉන් අනතුරුව ඉසුරුමුණි විහාරස්ථානයේ කටයුතු උස්සා බැලීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එක් වුණා විහාරාධිපති ආචාර්ය පූජ්‍ය මතව ශ්‍රී සුමංගල ස්වාමීන් වහන්සේ බැහැදක කෙටි පිළිසඳරකද නිරත වීමටයි ජනාධිපතිතුමා කටයුතු කළේ විහාරස්ථානයේ පෞරාණික තොරතුරු සහ ඉදිරි සංවර්ධන කටයුතුද මෙහිදී සුවබැලණු අතර විහාරස්ථානයේ වැඳපුදාගත් ජනාධිපතිතුමා කෞතුකාගාරය පොකුණු සහ විහාර පරිශ්‍රයද නැරඹුවා ඉසිරිමුණි රාජමහා විහාරස්ථානයේ වෙත පැමිණ සඳහවතුන් සමගද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සුහද කතාබහක නිරත වුණා අර්ධ සූර්ය ග්‍රහණයක් පැහැදිලිව දැක බලා ගැනීමේ අවස්ථාව මෙරට ජනතාවට අද උදා වුණා පෙරවරු 10:29 සිට පස්වරු 1:19 දක්වා කාලය තුල එම සූර්ය ග්‍රහණය දැක බලා ගැනීමට අවස්ථාව හිමි වූ අතර අතිශීක්ලා ආයතනයේ සිට දියුණු තාක්ෂණික උපකරණ ආධාරයෙන් මෙම අවස්ථාව නිරීක්ෂණය කිරීමට ITN ප්‍රවෘත්ති අංශයේ අපටද අවස්ථාව උදා වුණා පෘථුවියත් සූර්යයාත් අතරින් චන්ද්‍රයා ගමන් කරනකොට මේ චන්ද්‍රයාගේ ඡායාව නිසා සූර්යා වැහිලා අපිට පේනවා මෙන්න මේකට සරලවම අපි කියනවා සූර්යග්‍රහණයක් කියලා. අද අපේ රටේ ජනතාවට අර්ධ සූර්යග්‍රහණයක් දකින්න හැකියාව ලැබුණා. මේ සූර්යග්‍රහණය අප්‍රිකානු රටවල් වලට වළයාකාර සූර්යග්‍රහණයක් විදිහට දකින්නට හැකියාව ලැබුණා. අපිට අවසාන වශයෙන් 2019 දී තමයි අර්ධ සූර්යග්‍රහණයක් දකින්න හැකියාව ලැබුණේ. හැබැයි උතුරු ප්‍රදේශයේ ජනතාවට ඒ සූර්යග්‍රහණය වළයාකාර සූර්යග්‍රහණයක් විදිහට දකින්නට හැකියාව ලැබුණා. අයමත් 2022 අවුරුද්දේ අර්ධ සූර්යග්‍රහණයක් දකින්නට හැකියාව තිබෙනවා ලෝකයේ ජනතාවට. නමුත් එය අපේ රටට දකින්න හැකියාවක් ලැබෙන්නේ නැහැ කියලා තමයි මේ ආයතනයේ නිදහරින් සඳහන් කළේ. හැබැයි ආයෙමත් 2027 අවුරුද්දේදී අපිට අර්ධ සූර්යග්‍රහණයක් දැක බලා ගැනීමට හැකියාව උදා වෙනවා. අපි අද මේ ස්ථානෙට ඇවිල්ලා මේ සූර්යග්‍රහණය ඉතාමත්ම පැහැදිලිව දැක බලා ගත්තා. හැබැයි ආරක්ෂිත ක්‍රමවේදයන් ඒ විදිහටම අනුගමනය කරමින් තමයි මේ සූර්යග්‍රහණය අපි දැක බලා ගත්තේ. ලංකා පුරා ජනතාවටත් අද දවසේදී මේ සූර්යග්‍රහණය දැක බලා ගැනීමට අවකාශය උදා වුණා. ඉතාමත්ම දියුණු තාක්ෂණික ක්‍රමවේදයන් ඔස්සේ ලබාගත් දර්ශන තමයි ඔබ මේ දකින්නේ. දැක්කේ අද සූර්යග්‍රහණයක් හිදීවකල සිළු දෙනම් බලාගන්නේ නැති සූර්යාගේ මූණත චන්ද්‍රයාගේ යම් ප්‍රමාණයකට විතරයි ආවරණයක් සිද්ධ වුනේ. 1957 තමයි පූර්ණ සූර්යග්‍රහණයක් ලංකාව සිද්ධ වෙලා තියෙන්නේ. නමුත් 2070 ගණන් වල නැවතසට පූර්ණ සූර්යග්‍රහණයක් ලංකාවේ සිද්ධ වෙනවා. ඊට පස්සේ 2022 අවුරුද්දේ අද සූර්යග්‍රහණයක් එනවා. නමුත් ලංකාවට ඉර බහිනවත් එක්කම තමයි පටන් ගන්න. නමුත් ඒක නිසා බලාගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ.
තවත් විශේෂ දෙයක් තමයි මෙම සූර්යග්‍රහණයත් සමගම අද දින තමයි කර්කටක නිවර්තනයට ඉර උදා වෙන්නේ කොළඹ නගරයට ග්‍රහණය ආරම්භ වුණා පෙරවරු 10:29 ට සාමාන්‍ය දුරස්සලින් එහෙම බලන්න බැරි වුණාට මේක සූර්යග්‍රහණ සහ සූර්යාගේ පරිවේශන සඳහා ගෙන්නපු ඉතාම මිල අධික දුරේශයක් ඒකේ අපි හයිඩ්‍රජන් ඇල්ෆා කියන ෆිල්ටර් එක දාලා තිනවා මේකෙන් තමයි හොඳටම අපිට බලන්න පුළුවන් ජනපති සහ අගමැති එක්ව ක්‍රියා කිරීම තුළින් රට සුබවාදී මාවතකට යොමු කිරීමට හැකි වූ බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. පසුගිය යහපාලන කාලයේ තිබූ විරසකය හේතුවෙන් වසර 5ක කාලයක් නිකරුණේ ගෙවී ගිය බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දුන්නේ. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ කුරුණෑගල දිස්ත්‍රික් මැතිවරණ මෙහෙයුම් කාර්යාලය කුරුණෑගල යන්තම්පලාව ප්‍රදේශයේදී විවෘත කිරීමට කටයුතු කෙරුණා. මහා මැතිවරණයේදී ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජයග්‍රහණය වෙනුවෙන් බොහෝ දිනා එක්ව සිටින බවයි අග්‍රාමාත්‍යවරයා මෙහිදී අවධාරණය කළේ. මේ මැතිවරණය අපේ තම වැදගත් මැතිවරණයක් රටට වැදගත් මැතිවරණයක්. මුළු රටක් බලාගෙන ඉන්න ලොක් බලාගෙන ඉන්න මැතිවරණයක්. ඒ නිසා මේ මැතිවරණයේ ජයග්‍රහණය වෘත්තිය ලබා ගැනීම ඉතාම වැදගත්. රටේ සංවර්ධනයට ජනාධිපතිවරයා කරගෙන යන වැඩපිළිවෙල වඩා ශක්තිමත් වෙ ඉදිරියට ගෙන යන්න. අද අපි දැක්කා ජනාධිපතිවරයා එක පක්ෂයක ඉන්නකොට විපක්ෂය ආණ්ඩු පක්ෂයේ අගමැතිවරයා වෙනත් පක්ෂයක ආවොත් කවදාකවත් වැඩක් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. රණ්ඩු වෙවි ඉන්න පුළුවන්. පෞගේ යුගයේ ඇති වුණ තත්ත්වය අපි දැක්කා. ඒකින්ද එලා ජනාධිපතිවරයා පක්ෂයක ඉන්නවා රණී වික්‍රමසිංහ අනිත් පැත්තේ ඉන්නවා. එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා ජාතික නීතිඥ සංගමේ සමාජිකයන් අද මුණ ගැසුණා. ඒ සිරිකොත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේදී. මැතිවරණයක් ගෙනියන්න අද තියෙනවා මැතිවරණ කොමිසම. හිටපු ජනාධිපතිට කියනවා නෑ ඔයාට මේ රැස්වීම කතා කරන්න බෑ. වෙන තැනකට යන්න. මැතිවරණ ගෙනියන නියෝග දෙනවා. පොලිස් කොමිසමත් පොලිසිය පාලනය කරා. තමන් කැමති අය දාන්න බෑ දේශපාලනට යටත් කෙරුවේ නෑ පොලිසිය. දැන් බලන්න මැතිවරණ කොමිසමේ සමාජිකයන්ට බනින හැටි. හූල් මහත්තයාට බනිනවා. ප්‍රසිද්ධියේ දැන් මේ අපේ හමුදාවට පිටින් යවන්න ඕනේ පිට රට තව එක්සත් ජාතීන්ගේ සාම වැඩ කටයුතු වල. මමත් ඒ බෝ අය අගමැති වෙලා හිටපු කාලේ. මේ රජයේ සේවකයන් බහුතරයක් ඡන්දෙ දුන්නේ පොහට්ටුවට. ඒ නිදහස තියෙන්න ඕනේ. මේ අතර රනිල් වික්‍රමසිංහ මහතා රුක්මලේ ශ්‍රී විජයලෝකාරාම විහාරස්ථානයේ ගොස් කෝට්ටේ කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ මහානායක අතිපූජ්‍ය ඉතේපාණේ ධම්මාලංකාර ස්වාමීන් වහන්සේ බැහැදුටුවා. මහමැතිවරණයට දින ලං වෙද්දී දේශපාලන වේදිකාවේ උණුසුම් කතා බහ වැඩි වෙමින් පවතිනවා. එවැනි දේශපාලන කතා ඇතුළත් 20/20 ජනමතය විශේෂාංගය දැන්. අපේ ජනතාව එදා 2015 වරමක් දුන්නා. හොරු අල්ලන්න. ඒ හොරු අල්ලනවා වෙනුවට හොරුන්ට ආණ්ඩු අල්ලන්න ඉඩ දීපු කට්ටිය සහ එයින් නොනවති මහ බැංකු වංචාව වැනි හොරකම් කරපු අය තමයි අද මේ ආණ්ඩු විරෝධය ගැන කතා කරන්නේ. එකවරක් මේ බැංකු වංචාව සිද්ධ වුණා 2015 පෙබරවාරි මාසේ 27. ඊළඟට ඒ වංචාව එළිදරව් වෙලා තිනකොට 2016 මාර්තු මාසේ නැවත වතාවක් අර වගේ දහගුණයක වංචාවක් කළා. එක පුද්ගලයෙක් උත්සාහ කරනවා මේ පක්ෂය අතුරට ඇවිල්ලා මේ පක්ෂය කඩන්න. එයා උත්සාහ කරනවා 20/25 ජනාධිපති අපේක්ෂකයා වෙන්න. හරි මේක ඇතුලෙන් බ්ලාස් කරොත් එයාට ඉතාමත් ලේසියෙන් පුළුවන් 20/25 අපේක්ෂකයා වෙන්න. ඒකයි ප්ලෑන් එක. එයාට එක්සත් ජාතික පක්ෂය අතුරට ඇවිල්ලා බ්ලාස් කරන්න බෑ.
ලංකාවේ පැරණිම දේශපාලන පක්ෂය මේ මැතිවරණයෙන් පස්සේ යන්නේ කනත්තට. ඉතින් මේ කනත්තට යන ගමන අපිට නැගලා යන්න බෑ. කනත්තේ ගේට්ටු ළඟින් බැහැලා ගිහිල්ලා තමයි අපි සමගිය ජන බලවේගය නිර්මාණය කරේ. කලින් බලවේගයේ සමගිය හදා ගන්න ඕනේ. මොකද මේ බලවේගය එක්කෙනා එක්කෙනා හැලෙනවා දැන්. හැලලා අලුත් බලවේග හදා ගන්න. සජිත් ප්‍රේමදාස මහත්තයාගේ දුරකතනේ සිග්නල් වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක සිග්නල් අහුවෙන්නේ නැහැ. සජිත් ප්‍රේමදාසගේ පක්ෂෙත් දිය වෙලා යනවා. එක්සත් ජාතික පක්ෂෙත් දිය වෙලා යනවා. පොහොට්ටුව මේ රටේ ජනතාවගේ හදවතේ ලකුණ බවට පත් වෙලා තියෙනවා. මේ පාර සජිත් සිරිකොතේ බලය අල්ලන්නවත් රනිල්ට සජිත් ගැබිලා අල්ලන්නවත් ආපහු රනිල් සජිත් දෙක්විලට මගෙහිලා මහින්දලත් එක්ක එකතු වෙලා රටේ ජනතාව නොමග යවන්නවත් ඉඩ නොතබා මාලිමාවට කතර ගහන කියලා අපි ඉල්ලනවා. දැන් සත්තු එක එක ඉවල්ලන විදි තියෙනවා නේ. බල්ල ඉවල්ලන විදිය බල බලලා අද කන්න නැති කෑමක් තව අවුරුදු 10කින් උඩ දුන්නත් ඌ ආයෙ කන්නේ. උකුස කිලෝමීටර් ගානක් උඩ ඉඳගෙන හරි ඉවල්ලන ඇස් දෙකේ ගැරණී ඉවල්ලන්නේ හැමේ. ජවිපී ඉවල්ලන්නේ කොහෙද? ජවිපී ඉවල්ලන්නේ අඳුරු මුකේ. ගඳමයි හොයන්නේ ඒගොල්ලොන්ට. මේ අතර එක්සත් ජාතික පක්ෂ පාලන සමයේදී LTTE සන්නදහනයට මුදල් ලබා දී ඇති ආකාරය පිළිබඳව පාදුක්ක ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් අමාත්‍ය ආචාර්ය බඳුනු කුණවර්ධන මහතා මෙලෙස අදහස් පළ කළා. විධායක ජනාධිපති රණසිංහ ප්‍රේමදාස විසින් මිනී මරණ කොටියට ආයුධ සල්ලි ගෙනිහිල්ලා බාර දීපු එකේ චෝදනාව දේශද්‍රෝහි වැඩක් කරපු ප්‍රේමදාස කියලා තමයි එදා ලලිත ඇතුළත් මුදලි ගාමිණි දිසානායක ප්‍රේමදාසට චෝදනා කළේ. තාමත් ජීවත් වෙන ආර් පාස්කරලිංග මහතා මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරය ලෙස අස්සම් කරලා LTTE ප්‍රභාකරන්ට සල්ලි දීපු එකේ රිසිට්පත් ඕන කෙනෙකුට පෙන්වන්න මගේ ළඟ තිබෙන බව සජිත් ප්‍රේමදාස මහත්තයාට දැනුම් දෙන්න කැමැතියි. ඊයේ දිනේ සහ අද දිනේ මේ වනතෙක් කිසිදු කොරෝනා රෝගියෙකු වාර්තා වී නැති බව සෞඛ්‍යාංශ පවසනවා. මෙරටින් වාර්තාවන කොරෝනා රෝගීන්ගේ සංඛ්‍යාව 1950ක් ඉන් 1498 දිනෙකු සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. තවදුරටත් රෝහල්ගත උපතිකාර ලැබන සංඛ්‍යාව 441ක් බවයි සෞඛ්‍යාංශ පවසන්නේ. ගෙවුණු පැය 24 තුල 26 දිනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගියා. කොරෝනා වෛරසය ආසාදනය වී සිටින නාවික හමුදා සමාජිකයන් 773 දිනෙකු පූර්ණ සුවය ලබා තිබෙනවා. ඊයේ දිනෙදිත් පුද්ගලයන් දෙදෙනෙකු සුවය ලබා රෝහල් වලින් පිටව ගියා. හෝමාගම රෝහලේ ප්‍රතිකාර ලැබූ දෙදෙනෙකුයි මෙලෙස සුවය ලබා පිටව ගියේ. රාජගිරියේ ආයුර්වේද නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායන කටයුතු අවසන් කළ 73 දෙනෙකු නිවෙස් බලා පිටව ගියා. එංගලන්තයේ සිට පැමිණි පිරිසකුයි මෙම මධ්‍යස්ථානයේ නිරෝධායනයට ලක් වුණේ. මේ අතර මැඩගස්කර් සහ සැන්ටානියන් රටවල්වල සිට මගීන් 289 දෙනෙකු මෙරට වෙත පැමිණියා. ගුවන්තුටුපලේ DPCR පරීක්ෂණ සිදු කිරීමෙන් පසුව නිරෝධායන මධ්‍යස්ථාන වෙත ඔවුන් යොමු කිරීමටයි කටයුතු කෙරුණේ. මාලදිවයිනේ සිට ශ්‍රී ලාංකිකයන් 283 දෙනෙකුද අද උදෑසන දිවයිනට පැමිණියා. ඔවුන් සියලු දෙනාද නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමට කටයුතු කෙරුණා. මේ අතර රජරට විශ්වවිද්‍යාලයේ විභාග පැවැත්වීමට තීරණය කර තිබෙනවා. නිරෝධායන අධ්‍යන කාලයක් ලෙස සැලකමින් පීඨ කිහිපයක විභාග පැවැත්වෙන බවයි විශ්වවිද්‍යාලය සඳහන් කරන්නේ. ඒ අනුව මිහින්තලා පරිශ්‍රයේ ඇති ව්‍යවහාරික විද්‍යාපීඨයේ 3 සහ 4 වසරවල විභාග හෙට සිට පැවැත්වෙන බව උපකුලපති ආචාර්ය ආනන්ද කරුණරත්න මහතා පවසනවා. ඉන්දියාවෙන් එක් දිනකදී වාර්තා වූ වැඩිම ආසදිතයන් සංඛ්‍යාව වාර්තා වූයේ ඊයේ දිනේදී. ඊයේ හමු වූ නව ආසදිතයන් 15,915 සමගින් සමස්ත ආසදිතයන් සංඛ්‍යාව 410,000 ඉක්මවා තිබෙනවා. වැඩිම ආසදිතයන් සංඛ්‍යාවක් වාර්තා වන්නේ දිල්ලි නගරයෙන් සහ මහාරාෂ්ට්‍ර හා තමිල්නාඩු යන ප්‍රාන්තවලින්. COVID-19 හෙවත් නව්‍ය කොරෝනා වෛරසය මේ වන විට ලෝපුරා 89,045,669 දෙනෙකුට ආසාදනය වී තිබෙනවා. සුවය ලබා ඇති රෝගීන් සංඛ්‍යාව 47,59,712. වෛරසය ආසාදනය වීමෙන් මරණ 467,304ක් වාර්තා වනවා. රටවල් හා ස්වයංපාලන ප්‍රදේශ 213ක වෛරසය ව්‍යාප්ති වී ඇති බවයි ලෝක සෞඛ්‍ය සංවිධානය පවසන්නේ. බංග්ලාදේශයේ හිටපු ටෙස්ට් ක්‍රිකට් නායක මස්රෆ් මොටාසාට කොරෝනා වෛරසය වැළඳී තිබෙනවා. නස්මුල් ඉස්ලාව් සහ නෆිස් ඉක්බාර් යන ක්‍රීඩකයන් දෙදෙනාටද වෛරසය ආසාදනය වී ඇති බවයි වාර්තා වන්නේ. එරටින් වාර්තාවන සමස්ත ආසදිතයන් සංඛ්‍යාව 112,000 ඉක්මවා තිබෙනවා. මේ අතර රැකියා අහිමි වූ ඇඟලුම් කර්මාන්ත ශාලා සේවකයන් තම රැකියා නැවත ලබා දෙන ලෙස රජයට බල කරමින් උද්ඝෝෂණ නිරත වන බවයි වාර්තා වන්නේ. මාස 3ක් පුරා ක්‍රියාත්මක වූ හදිසි තත්ත්වය අද සිට ඉවත් කරමින් සංචාරකයන් සඳහා රට විවෘත කිරීමට ස්පාඤ්ඤය පියවරගෙන තිබෙනවා.
यूरोप संचारीमा विवृत कल ओंगे संचार कटित सीमा किरीमटपी बलदारी पवसानी संचारकयान सौख्य तत्व संबंधी निरंतर विमसीन पशुन लेसटाई अदाल अंशमित प्रदेश लादी ස්පාඤ්ඤයට ඇතුළු වීමට අවසර හිමිවන යුරෝපා නොවන රටවල් පිළිබඳව ලබන මාස පළමුවනද නිවේදනය කිරීමට නියමිතයි. කොරෝනා වෛරසය හේතුවෙන් බ්‍රසීලය තුළ මියගිය සංඛ්‍යාව 50,000 ඉක්මවා තිබෙනවා. ගත වූ පැය 24ට පමණක් එරටින් වාර්තා වූ මරණ සංඛ්‍යාව 1022ක්. දැනටමත් බ්‍රසීලය වැඩිම රෝගීන් වාර්තා වන රටවල් අතර දෙවන ස්ථානයේ පසුවන අතර ඉදිරියේදී තත්ත්වය තවත් බරපතල වනු ඇති බවට එරට සෞඛ්‍ය අමාත්‍යාංශය අනුතුරු අඟවනවා. මේ හේතුවෙන් සතියන්තයේදී කොපකබානා වෙරළ තීරයේ නිමාඩුව ගත කිරීමට පැමිණ සිටි ජනතාව ඉවත් කිරීමට පොලිසිය කටයුතු කරන ආකාරය විදේශ මාධ්‍ය වාර්තා කළා. වෛරස ව්‍යාප්තිය ආරම්භ වූ චීනයෙන් ඊයේ දිනේදී ආසාදිතයන් 26 දෙනෙකු වාර්තා වී තිබෙනවා. මින් 22 දෙනෙකු බීජින් වැසියන්. එක් ආසාදිතයෙකු විදේශිකයෙකු වන අතර කිසිදු මරණයක් වාර්තා වී නැහැ. කෙසේවද බීජින් නගරයේ වෛරස ව්‍යාප්තිය පාලනය කිරීමට සමත් වෙති බවයි සෞඛ්‍ය අංශ නිවේදනය කරන්නේ. මීගමුව බන්දනාගාරයේ සිට මෙහෙවන මත්කුඩු හා මත්ද්‍රව්‍ය ජාවාරමකට සම්බන්ධ සැකකරුවන් 3 දෙනෙකු අත්අරන් උඩගත්තා. එම සැකකරුවන් අද අධිකරණයට ඉදිරිපත් කරනවා. සැකකාර කාන්තාව ලබන පළමුවන දා දක්වා රක්ෂිත බන්දනාගාරගත කරන ලෙසයි නියෝග කෙරුණේ. මෙම ජාවාරමේ නුපේන මුදල් ජාවාරම් කරුගේ බිරිඳගේ ගිණුමට බැර කරන බවටයි තොරතුරු හෙළි කරගෙන තිබෙන්නේ. मेघमु बंधनागारे सीट हेरोइन सह गंजा जावारमक सिदुकरण बावट बुद्धियांश तुरतुरु हेलिकरगेन तिबुना ए अनु सिदुकल परीक्षण वेलदी वयसावृदु 40क वन कटुनायक गुवन हमुदा कंदुरे सेवय करन सरेन वरेकु अत्तडंगुवट गत्ता दीवर तोटुपुल मार्गेदी ओहु अत्तडंगुवट गन्ना अवस्थावेदी हेरोइन ग्राम 100क सह केरल गंजा ग्राम 400क ओहु लग तिबु बव पुलिसिय प्रकाश कला मेम सगकरुगेन कल दीर्घ प्रश्न किरीम वेलदी मेघमु बंधनागारे सीट मेम जावारम मेहेवु रंदबु वेकु हंदुना गनीमट हकि ඔහුගේ නිවසේ තිබූ කෙරළ ගංජා කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 830ක් සමග බිරිඳද අත්අඩංගුවට ගෙන ඇත්තේ ඒ අනුවයි. කෙරළ ගංජා ග්‍රෑම් 455ක් සමග ඇගේ සහෝදරයාද අත්අඩංගුවට ගත්තා. බන්ධනාගාරයේ සිට මෙම ජාවාරම මෙහෙවන පිරිස මෙම සැකකරුට සහ බිරිඳට නිරන්තරයෙන් දුරකථන ඇමතුම් ලබාගෙන ඇති බවද හෙළිවුණා. ඔවුන්ගේ උපදෙස් මත මද්‍රව්‍ය විවිධ පුද්ගලයන් වෙත රැගෙන ගොස් බහර දෙන බවටත් ඉන් ලැබෙන මුදල් ජාවාරම් කරුගේ බිරිඳගේ ගිණුමට බැර කරන බවටත් තහවුරු වී තිබෙනවා. බන්ධනාගාර ගතව සිටින මද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට ජංගම දුරකථන ලබා දීමේ චෝදනා මත මහරහා මාතර බන්ධනාගාර නියාමකවරුන් දෙදෙනෙකුගේ වැඩ තහනම් කර තිබෙනවා. බන්ධනාගාර ගතව සිටින රැඳුවෙකුට ජංගම දුරකථන 3ක් ලබා දීමට උත්සාහ කිරීමේදී මහර බන්ධනාගාර නියාමකවරයා අත්අඩංගුවට ගැනුණේ. මාතර බන්ධනාගාර නියාමකවරයාද අත්අඩංගුවට ගත්තේ රැඳුවෙකුට ජංගම දුරකථනයක් ලබා දීමට උත්සාහ කිරීමකදී. වැඩිදුර විමර්ශනය සඳහා මෙම නිලධාරීන් පොලිසියට බහර දුන් බව බන්ධනාගාර කොමසාරිස් තුෂාර උපුල්දෙනිය මහතා ප්‍රකාශ කළා. අද පියවරුන්ගේ දිනයයි. මේ ස්වාධීන රූපවාහිනිය පියවරුන්ගේ දිනය වෙනුවෙන් තබන සටහනක්. සඳ ආලෝකවත් වනුයේ හිරුගෙන් ලැබෙන ශක්තිය අපේ නිවසේ ශක්තිය අපේ අම්මයි අපේ තාත්තයි. ගොඩක් වෙලාවට පියාගේ ආදරය ධෛර්යය ඒ සෙනෙහස ගැන අපි කතා කරන්නේ හරිම අඩුවෙන්. හැබැයි අපේ අම්මට අපේ හිතවල රැජිනක් වෙන්නට
බත්මිගාන ගැනවත් හිතන්නේ නැතිව දරුවන්ගේ කුසගින්න ගැන විතරක්ම හිතපු තාත්තලා සමහරක් අද සමාජයේ දුක් ගැහෙට විඳින කතා අපි ඕනෑ තරම් අහනවා දකිනවා ඒ වගේම තාත්තයයි කියන ඒ උත්තරීතර পদවියට නොගැලපෙන තාත්තලත් ඕනෑ තරම් මේ සමාජයේ ඉන්නවා තාත්තා වෙනුවෙන් යුතුයකම් ඉටු නොකරන දරුවන් මේ ලොව කොතෙකුත් සිටියේද ඒ දරුවන් කවදා හෝ පීක වූ දවසට කාලය විසින්ම નિરાයසෙන්ම ඒ පිළිබඳ ඔවුන්ට පහදා දෙන්නේ නැති ඒ දරුවන් කවදා හෝ පීක වූ දවසට කාලය විසින් નિરાයසෙන්ම ඒ පිළිබඳ ඔවුන්ට පහදා දෙන්නේ නැති පියවරුන්ගේ දිනේදී පියවරුන්ට යුතුයකම් ඉටු කරන දරුවන් විදිහට අපට තෘප්තිමත් විය හැකි නම් එය කොතරම් ඇතම් මුහුදු ප්‍රදේශ රළුවන බැවින් දීවර සහ නාවික කටයුතු වලදී විමසලිමත් වන ලෙස කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ජනතාවට දැනුම් දෙනවා. මේ වනවිට දිවිනාශ්‍රිත නිෂ්පාදක මෝසම සක්‍රිය තත්ත්වයේ පවතින මේ නිසා විශේෂයෙන්ම දිවයිනේ අධ්‍යයම සබරගමුව බස්නාහිර සහ වර්ණපලාත්‍රාත් ඊළඟම ගාල්ල සහ මාතර දිස්ත්‍රික් වල කඩින් කඩ වැසියත් වීමේ හැකියාව තියෙනවා. දිවයින හරහා විටිමිටාමන තරමක තදසුලම් පවතින විශේෂයෙන් මේ බලපෑව පවතින උතුරු උතුරු මැද වර්ණපලාත්‍රාත් ඊළඟම හම්බන්තොට දිස්ත්‍රික් වල සාමාන්‍ය දිවයින හරහා විටිමිට පැටිකලක 50 පමණ වගේ තදසුලම් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම දිවයින වටා මෝද ප්‍රදේශ අද රාත්‍රී 10ට සජීවීව විකාශය වන තීරණය කාලීන දේශපාලන වැඩසටහනින් ඔබ හමුවන්නේ පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ ප්‍රධාන ලේකම් කුමාර් ගුණරත්න මහතායි. වම අයිති කාටද? ඔබ නොදත් වම ගැන ඔහු කතා කරයි. සැබෑවම කොතනද තියෙන්නේ කියලා කතා කරගන්න මම එනවා තීරණයට. කුමාර් ගුණරත්නම් වම ගැන අවසන් තීරණයක. තීරණය අද රාත්‍රී 10ට. මේ සමගින් ස්වාධින් රූපහණි රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශය නිමවට පත්නවා. නැවතත් හමුවෙමු රාත්‍රී 9:30ට.